අපි හැමෝම අහලා තියෙන NDB බැංකුවේ සිදුවීම ගැන තමයි මේ විග්‍රහය. හැබැයි මේක නිකන් සල්ලි වංචාවක් ගැන කතාවක් නෙවෙයි. මේක ඊට වඩා ගොඩක් ගැඹුරුයි. මේක විශ්වාසයේ බිඳ වැටීමක් ගැන, මුළු පද්ධතියම අසමත් වීමක් ගැන සහ අදටත් අපිට උත්තර නැති ප්‍රශ්න ගොඩක් ගැන කතාවක්. මෙන්න මේක තමයි මේ මුළු කතාවෙම තියෙන ඇදහ ගන්න බරිම ප්‍රශ්නය. දවස් 4යි. ඒ කියන්නේ පැය 96ක් වගේ කෙටි කාලයක් ඇතුළත සාමාන්‍ය වංචාවක් වගේ පෙනුන දෙයක් මුළු රටේම ආර්ථිකය දෙදරවන්න පුළුවන් මහා ව්‍යසනයක් බවට පත්ුනේ කොහොමද? අපි දැන් බලමු මේ පිස්සු හැදෙන ඉලක්කම් පිටිපස්සේ තියෙන ඇත්ත කතාව. කතාවට පනින්න කලින් අපි එක දෙයක් හරියටම තේරුම් ගන්න ඕන. බැංකුවක් කියන්නේ නිකම් සල්ලි තියෙන තැනක් නෙවෙයි. ඒක සම්පූර්ණයෙන්ම රඳාපවතින්නේ අපි ඒක මත තියෙන විශ්වාසය මත. අපේ සල්ලි ආරක්ෂිතයි කියන ඒ විශ්වාසය තමයි මුළු මූල්‍ය පද්ධතියම එකට තියාගෙන ඉන්න මැලියම් එක වගේ. ඉතින් ඔය විශ්වාසය කියන අත්විවරමට පොඩි හරි හානියක් වුණොත් ඒකේ බලපෑම සුළුපටු නෑ. මේක එක බැංකුවකට විතරක් සීමා වෙන ප්‍රශ්නයක් නෙවෙයි. මේකෙන් මුළු පද්ධතිය ගැනම මිනිස්සු ප්‍රශ්න කරන්න පටන් ගන්නවා. ආයෝජකයෝ බය වෙනවා. හොඳයි. දැන් බලමු ඇත්තටම මොකද්ද වුනේ කියලා. හරි. කතාවේ නාටකීයම කොටසට තමයි අපි දැන් එන්නේ. පුංචි ඉරිතැලීමක් වගේ පටන් ගත්ත ප්‍රශ්නයක් දවස් 4ක් ඇතුළත මුළු බැංකුවම ගිල ගන්න පුරුණන් තරම් ලොකු ආවාටයක් බවට පත්තුණු විදිය හරිම පුදුමසාගතයි. මේ දිනයන් දිහා බලන්න CID එක මේ ගැන ප්‍රශ්න කරන්න පටන් අරන් තියෙන්නේ ජනවාරි මාසෙදී. හැබැයි බැංකුව කොටස් වෙළඳපොළට මේක නිල වශයෙන් දැනුම් දෙන්නේ අප්‍රේල් 2 වෙනිදා. ඒත් කියන්නේ මිලියන 380ක පාලනය කරගත්ත වංචාවක් ගැන. ඊට පස්සේ සති අන්තයක් ගිහින් අප්‍රේල් 6 වෙනිදා, ඒ කියන්නේ සතුදා එකපාරටම මේ ගාන බිලියන 13.2ක් වෙනවා. ඒකම මහ බැංකුවත් මැදිහත් වෙලා බැංකුවට දැඩි සීමා පවනවනවා. මෙන්න බලන්න මේ වෙනස. මිලියන 380 ඉඳලා බිලියන 13.2ට. ඒ කියන්නේ 3373ක ප්‍රතිශතයකින් වැඩිවීමක්. මේක නිකන් ගණන් වැරදීමක් වෙන්න නම් බෑ. කතාවේ ලොකුම අභිරහස පටන් ගන්න මෙතනින්. කොහොමද මෙහෙම දෙයක් උනේ? ඉතින් මේ මුළු කැළබිල්ල මැද්දේ බැංකුවයි මහ බැංකුවයි එක දෙයක් පැහැදිලිවම කිව්වා. ඒ තමයි මේ පාඩුව සිද්ධ වුණේ බැංකුවේම ප්‍රාග්ධනයෙන් මිසක් මිනිස්සුන්ගේ තැන්පොතු වලට කිසිම හානියක් වෙලා නැහැ කියලා. ඒක යම් තාක් දුරට හිතට සැනසීමක් වුණත් ඇත්ත කතාව ඊට වඩා සංකීර්ණයි. හරි. පාරිභෝගිකයන්ගේ සල්ලි ආරක්ෂිතයි කිව්වට ප්‍රශ්න එතනින් ඉවරුනේ නැහැ. ඇත්තටම ලොකුම ප්‍රශ්න මතුවෙන්න පටන් ගත්තේ එතනින් පස්සේ. සිද්ධ වුණේ මොකක්ද කියනවට වඩා ඒක කොහොමද සිද්ධ වුණේ සහ ඇයි සිද්ධ වුණේ කියන එක තමයි වැදගත් උනේ. දැන් අපි බලමු මේ නිල ප්‍රකාශනවල තියෙන හිස් තැන් දිහා. මාධ්‍යවේදීන් ආයෝජකයෝ විපක්ෂ මන්ත්‍රීවරු පවා අහන. ඒත් අදටත් පැහැදිලි උත්තරයක් නැති ප්‍රශ්න ටිකක් තියෙනවා. ප්‍රශ්න ගොඩයි. ඇයි ඇත්ත ගාන කියන්න දවස් 4ක් බලාගෙන හිටියේ? කොහොමද මිලියන 380 එකපාරටම බිලියන 14ක් උනේ? කවුද මේ වංචාවට ඇටලෙන් උදව් කරපු පිටස්තර පාර්ශවය? ඒ වගේම හැම දෙයකටම වඩා වැදගත් දේ මේ තරම් ලොකු සල්ලි ප්‍රමාණයක් එහා මෙහා යද්දී බැංකුවේ කිසිම පරිගණක පද්ධතියකට කිසිම ආරක්ෂක ක්‍රමවේදයකට මේක අහු නොඋනේ කොහොමද? මේ ප්‍රශ්නවලට උත්තර හොයන්න නම් අපි වංචාව කරපු අය දිහා විතරක් බලලාමදි. අපි බලන්න ඕන මේ වගේ දෙයක් වෙන්න ඉඩ හදපු පද්ධතියේ තිබුණු දුර්වලකම් දිහා. වෙන විදිහට කිව්වොත් කැඩුණු අගුල් දිහා. මෙන්න මේක තමයි කතාවේ අහා මොමන්ට් එක. ඒ කියන්නේ අපිට ඇත්තකම සිද්ධිය තේරුම් යන තැන අපි බලමු බැංකුකරණයේ තියෙන මූලිකම ආරක්ෂක නීති එකින් එක කැඩිලා ගියේ කොහොමද කියලා. මේක බැංකු ලෝකයේ තියෙන හරිම සරල ඒත් හරිම බලවත් නීතියක් 4Is principle කියන්නේ ඒකට. ඒ කියන්නේ ඕනෑම වැදගත් ගනුදෙනුවකට දෙන්නෙක් සම්බන්ධ වෙන්න ඕන. එක්කෙනෙක් එක පටන් ගන්නවා, අනිත් කෙනා ඒක පරීක්ෂා කරලා අනුමත කරනවා. මේක හරියට ක්‍රියාත්මක වුණා නම් එක කෙනෙක්ට තනියම මේ වගේ මහා පරිමාණ වංචාවක් කරන්න බෑ. මෙතනදී මේ මූලිකම අගුල කැඩිලා. මේ වංචාවට බොහෝ දුරට පාවිච්චි කරන්න නැත්තේ මේ සස්පෙන්ස් accounts කියන ගිණුම් වර්ගේ. මේවා හරියට తాවකාලික රඳෝනයන් වටේ ගනුදෙනුවක් හරියටම කොහෙටද යන්නේ කියලා තීරණය වෙනකන් සල්ලි තියාගන්න පාවිච්චි කරනවා. මේක සාමාන්‍ය දෙයක්. හැබැයි හරියට පාලනයක් නැත්තම් මේ ගිණුම් පාවිච්චි කරලා කාටවත් අහු නොවි සල්ලි මාරු කරන්න පුළුවන් රහස් පාරක් හදාගන්න පුළුවන්. මේක තමයි දෙවණියට කඩුණු අගුල වෙන්නේ නැත්තේ. මේක නිකන් අපි හිතලා කියන කතාවක් නෙවෙයි.
පාර්ලිමේන්තුවේදී පවා මේ ගැන ප්‍රශ්න නැගුණා. රවි කරුණානායක මන්ත්‍රීතුමා කෙලින්ම අහනවා බැංකුවේ අභ්‍යන්තර පාලනයට මොකද වුනේ? විගණන අංශයට මොකද වුනේ? සේවකයන් එකම තැනක දිගටම තියන්නේ නැතුව මාරු කරන ක්‍රමවේදයට මොකද වුනේ කියලා. මේ ප්‍රශ්න වලින්ම පේනවා මේක පද්ධතිමය කඩාවැටීමක් කියලා. ඉහළම තැන්වලිනුත් පිළිගෙන තියෙන බව. ඉතින් මේ මුළු කතාවෙන්ම අපිට ගන්න තියෙන ප්‍රධානම පාඩම තමයි මේක දක්ෂ හොරෙක්ගේ වැඩක් විතරක් නෙවෙයි. මේ හොරකම නවත්තන්න හදාලා තිබුණු ආරක්ෂක වැටවල් ඔක්කොම කැඩිලා තිබුණ නිසා තමයි මේ තරම් විශාල විනාශයක් වෙන්න පුරුවම් වුනේ. ප්‍රශ්නේ තියෙන්නේ පුද්ගලයාගේ විතරක් නෙවෙයි පද්ධතියේමයි. දැන් අපේ මේ සිද්ධිය එක බැංකුවකින් එහාට ගෙනින් මුළු නියාමන පද්ධතිය දිහාම බලමු. මොකද මේක NDB බැංකුව ගැන විතරක් තියෙන ප්‍රශ්නයක්ද නැත්නම් අපිට මගහැරෙන ඊට වඩා ලොකු බින්තරයක් තියෙනවද? මේ උපුටාගැනීමෙන් මුළු කතාවම හරි අපූර්වට සාරාංශගත කරනවා. ඇත්තම ප්‍රශ්නය වංචනික ගනුදෙනුව සිදුවීම නෙවෙයි. ඇත්තම ප්‍රශ්නය ඒක සිදුවෙද්දි බලාගෙන ඉන්න ඕන කිසිම කෙනෙක්ට කිසිම පද්ධතියකට ඒක පෙනුනේ නැති එකයි. ඉතින් අන්තිමට අපි හැමෝම අහන්න ඕන ප්‍රශ්නේ තමයි මේක. බැංකුව ඇතුලේම ඉන්න පාලකයන්ට, පිටින් ඇවිත් පරීක්ෂා කරන විගණකවරුන්ට, ඒ වගේ මේ හැමෝම නියාමනය කරන මහ බැංකුවට මේ ආරක්ෂක ස්තර තුනටම රුපියල් බිලියන 13.2ක හිලක් පෙනුනේ නැත්නම් එහෙනම් අපි නොදකින තවත් මොන වගේ අවදානම් මේ පද්ධතිය ඇතුලේ සැඟවිලා තියෙන පුළුවන්ද? මේ ගැන මොකද හිතන්නේ? මේ මුළු සිද්ධියම අපි ඉගෙන ගන්න ඕන වැදගත්ම පාඩම මොකක්ද? අදහස් පහල කමෙන්ට් සෙක්ෂන් එකේ ලියන්න. මේ වගේ සංකීර්ණ මාතෘකා සරලව පැහැදිලිව තේරුම් ගන්න කැමති නම් අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න. තවත් මේ වගේ විග්‍රහයකින් නැවත හමු වෙමු.